භවයෙන් භවයට ඔබ වහන්සේලා මුණ ගැහේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් මීට වඩා කියන්න බෑ, පූජා බොහෝම තියෙනවා තව වැඩ. ඒ නිසා අපේ පාළුවේ තියෙන ජනානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේට කහගොල්ලේ මේ මහා ලේඛකාධිකාරී සෝමවංශ මහා ස්ථවිරයන් වහන්සේට පැමිණිච්ච සෑම සඟරුවනටද නිදුක් නිරෝගී දීර්ඝායු ලැබේවා. මේ ශාසන වැඩපිළිවෙල හොඳ අතට වෙනස් වෙමින් බොහෝ කල් බුදු සසුන බබළුවමින් 5000ක් කල් මේ බුදු සසුන පවතින තෙක් යහපතෙන් බැබලි බැබලී පවතීවා කියලා ආශිර්වාද කරමින් නිමා. ඒ අනුශාසනාව පවත්වා වදාළේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ අනුශාසක දොරන්දර.